හයි බෝවන් සුබ උදෑසනක් ක්‍රියා ප්‍රාර්ථනා කරනවා අපේ ආදරණීය සියලු දෙනාටම සිලෝන් වයිකින්ස් එක්ක එකතු වෙලා ඉන්න. ඔබ දන්නවා සිලෝන් වයිකින්ස් වලින් ඔබට අවශ්‍ය කරන ඉමිග්‍රේෂන් නිවුස් තොරතුරු ලබා ගැනීමේ හැකියාව තියෙනවා. අලුත් රට එක එක රටවල් වල අලුතෙන් ලැබෙන ජොබ් ඔපචුනිටීස් මොනවද ඒවට ඇප්ලයි කරන්න කොහොමද කියන තොරතුරු තමයි අපි ලබලා දෙන්නේ. එහෙම නැතු අපි ඒජන්සියක් නෙවෙයි කියලා මම හැමදාම කියනවා. ඉතින් එහෙනම් අදත් මම බලාපොරොත්තු වෙනවා ඔයාට තොරතුරක් දෙන්න කැනඩාවේ පැත්තේ. මේ තොරතුරු මම කලිනුත් දීලා තිබුණා, මේක ගොඩක් වැලියබල් එකක් හින්දා. නමුත් ඒකෙන් තවදුරටත් මේක වැලිඩ්. ඒ නිසා තමයි මම ආයෙත් කතා කරන්න බලාපොරොත්තු වුනේ මේ සම්බන්ධයෙන් වැඩි විස්තරات එක්ක. මේ තමයි කැනඩාවේ කෙයාගිව ප්‍රෝග්‍රෑම් එක. කෙයාගිව විතරක් නෙවෙයි මෙතන කෙයාගිව ඇන් චයිල්ඩ් කෙයා වර්කර් දෙපැත්තම මෙතන තියෙනවා. කෙයාගිවර්ස් රටත් පුළුවන්, ඒ වගේම චයිල්ඩ් කෙයා වර්කර්ස් රටත් පුළුවන්. මොකද්ද මේ වැඩසටහන? ඒගොල්ලෝ අලුතෙන් හඳුන්වා දීපෝ. ඔබ දන්නවා කැනඩාව වගේ රටකට ලේසියෙන් මයිග්‍රේට් වෙන්න පුළුවන් කමක් නැහැ ඔබට. නමුත් සුදුසුකම් තියෙනවා නම් ඒගොල්ලොන්ගේ ප්‍රෝග්‍රෑම්ස් වල, ඒගොල්ලෝ විශේෂ වැඩසටහන් කැනඩාවේ, ඒගොල්ලෝ විශේෂම ප්‍රාන්තවල වෙනම වැඩසටහන් පටන් ගන්නවා. පයිලට් ප්‍රෝග්‍රෑම්ස්, ඒ වගේම ජෙනරල් ගවර්න්මන්ට් එක, ෆෙඩරල් ගවර්න්මන්ට් එකනොත් ඒගොල්ලෝ අලුත් අලුත් ප්‍රෝග්‍රෑම්ස් හඳුන්වලා දෙනවා. ඒ රටට එන අයට, වර්කර්ස් විදිහට එන අයට රාජ්‍ය විසින් හදලා වැඩසටහන් තියෙනවා. කැනඩාවේ තමයි මේ විශේෂත්වය තියෙන්නේ. ඉතින් එහෙම හදපු වැඩසටහනක් තමයි ඒගොල්ලෝගේ කෙයාගිවර්ස් ප්‍රෝග්‍රෑම් එක. එතකොට මේ කෙයාගිවර්ස් සහ චයිල්ඩ් කෙයා වර්කර් කියන ප්‍රෝග්‍රෑම් එකක් මෙතෙක් ක්‍රියාත්මක වෙච්ච වැඩසටහනක් දැන් ඒගොල්ලෝ නවත්තලා තියෙනවා අලුත් වැඩසටහනක් පටන් ගැනීම වෙනුවෙන්. අන්න ඒ ගැන තමයි අද මේ නිවුස් එක මම ඔයාලට දෙන්න යන්නේ. බලන්න මේ මොකද්ද කියන්නේ කියලා, ඔයාලට මේකෙන් chance එකක් ගන්න පුළුවන්කම තියෙවිද කියලා චුට්ටක් හොයලා බලන්න. එහෙම වුණොත්ින් ඔයාට පුළුවන්කම ලැබෙනවා කැනඩාවට යන්න. ඒ විතරක් නෙවෙයි, ඔයාගේ ෆැමිලි එකම අරන් යන්න පුළුවන්කම තියෙනවා මේකේ. ඒ විතරකුත් නෙවෙයි, කැනඩාවට ඔයා පය තැබූ මොහොතේ සිට ඔයාට PR එක ඇප්ලයි කිරීමේ හැකියාවක් මේ වැඩසටහන යටතේ කැනඩෙන් ගවර්න්මන්ට් එකෙන්ම දීලා තියෙනවා. රයිට්. එහෙනම් අපි අද වීඩියෝ එකට යමු. ඔයා ජොබ් ඇප්ලයි කරන්න තාමත් පරණ පාට CV එකෙන්ද? පිටර රැකියාවක් සොයාගන්න නම් ඔයාලට තියෙන උන බලගතුම ආයුධය CV එක කියලා විශේෂයෙන් කියන්න ඕන නැහෙනේ. රට යන ලක්ෂ ගණන් වියදම් කරන්න සූදානම් ඔයා CV එක ලාමෙට කරගන්න ගිහින් රැකියාවක් හොයාගන්න බැරි වුණා නේද? එහෙමනම් කැනඩාව, ඕස්ට්‍රේලියාව, නවසීලන්තේ, එහෙම නැත්නම් යුරෝප රටකට ගැලපෙන විදිහේ ඒ රටවල් වලින් අනුමත කළ CV ෆෝමැට් එකේ ATS compatible CV එකක් හදාගන්න. අත්‍යවශ්‍ය කීවර්ඩ් සහිතව ප්‍රොෆෙෂනල් විදිහටම වසර 20ක අත්දැකීම් බහුල ප්‍රවීණෙක් ලවා CV එක කවලිටි එක හදාගන්න හොඳම තැන. සිලෝන් වයිකින්ග්ස් වගකීම සමග එක් වී වෙනස වටහා ගන්න. මේ තමයි කැනඩා ගවර්න්මන්ට් වෙබ්සයිට් එක, ගවර්න්මන්ට් ඔෆ් කැනඩා. මේක එතකොට මේකේ දාන තොරතුරු ලීගල් ඩීටේල්ස් වෙනවා, සහ මේක කැනඩියන් ගවර්න්මන්ට් එකෙන් ක්‍රියාත්මක කරන එකක් නිසා මේක ස්කෑම් හරි වෙන මොනාහරි මේ ඒජන්සීස් වලින් ක්‍රියාත්මක කරන ඒගොල්ලෝ හිතන දේ කියන දේවල් නෙවෙයි. මේක නිල තොරතුරු තමයි මේ වෙබ්සයිට් එකෙන් දෙන්නේ. ඒ නිසා මම ඔයාට දෙන්නෙත් අන්න ඒ ලැබෙන නිල තොරතුරු තමයි. රයිට්. මේක තමයි නිවුස් එක. කැනඩා අනවුන්ස් නිව් පයිලට් ප්‍රෝග්‍රෑම්ස් ටු සපෝර්ට් කෙයාගිවර්ස් ඇන් කැනේඩියන් ෆැමිලීස් ඉන්ටෙන්ට් ටු මේක් ද කෙයාගිවර්ස් ප්‍රෝග්‍රෑම් පර්මනන්ට්. එතකොට පර්මනන්ට් කෙයාගිවර්ස්ලා විදිහට කැනඩාවට පිටින් පුද්ගලයන් ගෙන්නා ගැනීමේ අලුත් පයිලට් ප්‍රෝග්‍රෑම් එකක්, කියන්නේ මේක නියාමන වැඩසටහනක් විදිහට මේගොල්ලෝ ආරම්භ කරන්න යනවා. විශාල විශේෂ බෙනිෆිට්ස් දීගෙන මේ එන කණ්ඩායමට. එතකොට කණ්ඩායම කියලා කියන්නේ මෙතන 15,000ක් විතර ප්‍රමාණයක් මේගොල්ලෝ බලාපොරොත්තු වෙනවා ඇස් පාර්ට් ඔෆ් 2024 ඉමිග්‍රේෂන්. 24 ඉඳන් 2024 ඉඳන් 2026 දක්වා ඉමිග්‍රේෂන් ලෙවල් ප්ලෑන්ස් කැනඩා විල් ඇඩ්මිට් ඔව 15,000 ඇස් පර්මනන්ට් රෙසිඩෙන්ස්. 15,000ක් විතර මේගොල්ල බලාපොරොත්තු වෙන ඉදිරි වසර දෙක තුළ දැන් 24 ගිහිල්ලා ඉවරයි, 25-26 දෙකේදී කැනඩාවට එයි කියලා මේ වැඩසටහන යටතේ. 20-24 ජූනි 3 වෙනිදා තමයි මේ නිවුස් එක රිලීස් වෙන්නේ. එතකොට මේක දැන් මාස 6ක් පරණ නිවුස් එකක් වුණත් තාමත් වැලිඩ් නිවුස් එකක්, තාමත් වැලියබල් මේකේ තියෙනවා. ඒ නිසා ඔයා මේකත් එක්ක එකතු වෙන්න බණන්. ඔකේ දැනටමත් ඔයා නර්ස් කෙනෙක් විදිහට ඉන්න කෙනෙක් නම්, කෑගිව කෙනෙක් විදිහට කෝස් එකක් කරලා තියෙනවා නම්, ඒ වගේම කෑගිව විදිහට කෙනෙක් විදිහට යන්න බලාපොරොත්තුෙන් ඉන්න කෙනෙක් වෙනව නම්, එහෙම නැත්නම් ඔයා චයිල්ඩ් කෙයා වර්කර් කෙනෙක් විදිහට වැඩ ගන්න කෙනෙක්, නර්සරි ඩිප්ලෝමා එකක්, මොන්ටිසෝරි ඩිප්ලෝමා එකක්, ටීචින් ඩිප්ලෝමා එකක්, ඒ වගේ එහෙම නැත්නම් අධ්‍යාපන වේදී උපාධි පාඨමාලාවක් හදාරපු කෙනෙක් නම්, චයිල්ඩ් කන ළමයින්ගේ ක්‍රියාකාරකම් සම්බන්ධයෙන් විශේෂයෙන්ම ප්‍රයිමරි එඩ්යුකේෂන් පැත්තේ වාර ඩිප්ලෝමා හෝ ඩිග්‍රී හෝ NVQ level 3 above තියෙනවා නම්
සර්ටිෆිකට් එකක් ඔයාට පුළුවන් කයාගෙව කෙනෙක් විදිහට නෙමෙයි චයිල්ඩ් කයාවක කෙනෙක් විදිහට මේකත් එක්ක එකතු වෙන්න. එතකොට ටීචර්ස්ලාට මෙතන ගොඩක් චාන්ස් එකක් තියෙනවා ඒවත් එක්ක එකතු වෙන්න. ඒගොල්ලෝ මේ ගැන පොඩ්ඩක් වැඩිපුර හොයලා බලන්න. මම මේ දෙන තොරතුරුට අමතරව මේ වෙබ්සයිට් එකේ ලින්ක් එක මම දෙන්නම්. මේ ලින්ක් එකෙන් ගිහිල්ලා ඔයා තවදුරටත් තොරතුරු මෙතනින් හොයලා බලන එක ඔයාලට වාසියක් වෙයි කියලා මම කල්පනා කරනවා. Caregivers from abroad in invaluable to Canadian families. එතකොට දැන් Caregivers අත්‍යවශ්‍ය වෙලා තියෙනවා කැනඩාවට. Their hard work makes a difference in the lives of those they care for, including children, seniors and persons with disabilities. එතකොට මේ ළමයින්ට ඒ වගේම මහලු අයට යම් අකර්මණ්‍යතාවයන් තියෙන බෙලහීනතාවයන්ට ලක්වෙච්ච අයට උදව් කරන්න තමයි මේ Caregiversලා යන්නේ. සහ ළමයින් කුඩා ළමයින් කියන්නේ පෙරපාසල් වයසේ හෝ ඊට පල්ලෙහා වයස්වල ඉන්න ළමයි රැක බලා ගැනීමට නිවෙස්වලට සහ ඒ වගේම චයිල්ඩ් කෙයා සෙන්ටර්ස් වලට තමයි මේ වේකන්සිස් වෙනුවෙන් ඒගොල්ලෝ ගන්න. එතකොට අපි හුඟක් අය මටත් කතා කරලා අහනවා දැන් Caregivers-ලා කිව්වහම අපිට හම්බෙන්නේ ගෙදරක්ද නැත්නම් කෙයා මේ හෝම් එකක්ද. අන්න ඒවා පවා කට්ටිය අපේ හොයනවා. ඒ කියන්නේ ගෙදරන් නම් යන්න කම්මැලි යන්න බෑ. හැබැයි මම නම් කියන්නේ කොහේ හරි කමන්නේ යන්න ඩ්‍රීම් එක තියෙන කැනඩාවට නම් මොනවා හරි එකකට ඇප්ලයි කරලා යන්න. මොකද කැනඩාවේ තියෙනවා නීතියක් කුමන හෝ රැකියාවකට කෙනෙක් ගෙන්නුවොත් ඒ එන කෙනාට සම්පූර්ණ අයිතිය තියෙනවා එතන හෝ වෙනත් තැනක වැඩ කරන්න. එයාට බලපෑම් කරන්න බෑ. ඔයා මම ගෙන්නුව කෙනා මංගා වැඩ කළ යුතුයි මෙච්චර කාලයක් කියලා එහෙම කරන්න බෑ. අදාළ වර්කට කැමති නම් එයා හැර ගිහින් වෙන තැනකට යන්න එයාට ඒ නිදහස තියෙනවා. ඒ නිසා අපි මුලින් ඔය සියලු දේවල් ෆිල්ටර් කරන්න යන්න එපා. අපේ අය හැම දැන් පඩිය කීයද නවාතැන් දෙනවද එක්කන් යන්න එයාපෝට් එකට එනවද කෑම බීම දෙනවද මේ සියලුම දේවල් අපේ අයට ඕන. ඔය ඔක්කොම දෙනවා නම් තමයි යන්නේ. ඉතින් එහෙම යන්නේ බලන්න එපා. කැනඩා වගේ රටකට, නිව්සීලන්ඩ් වගේ රටකට, ඔස්ට්‍රේලියා වගේ රටකට එහෙම සියලු දේ බලාපොරොත්තු වෙන යන්න එපා. එහෙම දෙන්නෙත් නැහැ. එහෙම දීලා ටිකට් දැන් සමහරුගෙන වීසා අපිට එවනවද ටිකට් එවනවද. එතකොට දැන් අපේ අය කෙනෙකුට යන්න නම් ඒ රටෙන් වීසා එක හදලා එවන්න ඕන, ටිකට් එකක් එවන්න ඕන, ගෙනියන්න එයාපෝට් එකට එන්න ඕන, ගිහිල්ලා නවතින්න ගෙයක් දෙන්න ඕන, ඊට පස්සේ කෑම්බීම දෙන්න ඕන. ඔක්කොම දුන්නොත් තමයි මෙහේ ඉන්න අය යන්න කැමති. ඕක තමයි අපේ தත්ත්වය. ඒ නිසා මම මේ කියන්නේ උපහාසයට නෙමෙයි. කල්පනා කරන්න මේ කිසි දෙයක් නැතත් ඒ රටෙන් කියනනම් ඔබ මෙහි වරෙන් ජොබ් එකක් දෙනවා කියලා යන්න. තියෙන දෙයක් වියදම් කරගෙන යන්න. ගියාට පස්සේ ඔයාට තේරේවි ඒ කිසි දෙයක් නැතත් ඒගොල්ලෝ දෙනේ වැටුපෙන් ඔය ඔක්කොම කරන්න පුළුවන් කියලා කරලා ඉතිරි කරන්නත් පුළුවන්. හරිනේ. ඒ නිසා ප්‍රධාන පෙළේ රටකට යනවා නම් ඔයා අහන්න එපා පඩිය කීයද කියලා. කියන ඔයා අහන්න ඕන ඔයා ඉංජිනියර් කෙනෙක් නම්, ඔයා ડોක්ටර් කෙනෙක් නම්, ඔයාට PhD එකක් තියෙනවා නම්, ඒ වගේ හය ක්වොලිෆිකේෂන් තියෙන කෙනෙක් නම් ඔයා ඔයාගේ සැලරි එක ගැන වද වෙන්න ඕන. ඒක අහන්න ඕන. හැබැයි එහෙම නැත්තම් ඔයා ඊට පහලින් නම් ජොබ් එකකට යන්නේ සැලරි එක ගැන හොයන්න එපා යන්න. රයිට්. මෙතන මම කතා කරා the new pilot program will provide home care workers will permanent resident. එතකොට මෙතන permanent resident එකක් දෙනවා ඔයාට on arrival විදිහට. ඒ කියන්නේ කැනඩාවට යන මොහොතේ ඉඳන් ඔයාට ඒක කියන්නේ ඔයා කැනඩාවට පය තිබ්බ ගමන් ඔයා කැනඩා PR මේ ෆැසිලිටි එක හම්බෙන්නේ නැහැ. PR කෙනෙක් නෙමෙයි. නමුත් ඔයාට ඇප්ලයි කරන්න පුළුවන්. ඔයාට සාමාන්‍යයෙන් කැනඩාවට ජොබ් එකකට යන කෙනෙක් අවුරුදු 4ක් 5ක් හෝ ඊටත් වැඩි කාලයක් වැඩ කර ඉන්න වෙනවා PR එකට ඇප්ලයි කරන්න. එහෙම නැත්නම් එයා එලිජිබල් වෙන්නේ නැහැ. නමුත් මේ ප්‍රෝග්‍රෑම් එක යටතේ යන කයාගෙව කෙනෙකුට හරි චයිල්ඩ් කයාවක කෙනෙකුට හරි කෙලින්ම ඔයාට PR ඇප්ලයි කරන්න පුළුවන්. සහ ෆැමිලි එකම යන්න පුළුවන්. They will also be allowed to work for organizations that provide temporary or part-time care for people who are semi-independent. දැන් මෙතන ගොඩක් කාරණා කියලා කියනවා. එක එක කියවා කියව යන්න ඕනේ නැහැ. වට මේ කියව ගන්න පුළුවන්. මේක පෝස්ට් කරලා කියව ගන්න. රයිට්. මෙන්න මෙතන වැදගත් දෙයක් තියෙනවා මේ නිවුස් එකේම. මේ කියන්නේ ද හොනරබල් මාක් මිලර් මිනිස්ටර් ඔෆ් ඉමිග්‍රේෂන් රිෆ්‍යුජීස් ඇන්ඩ් සිටිසන්ෂිප්. ඒතර කැනඩාවේ ඇමතිවරයා, මේ විෂය භාර ඇමතිවරයා කියනවා මෙන්න මෙහෙම. Caregivers play a critical role in supporting Canadian families and our programs need to reflect their invaluable contributions as we work to දැන් මෙයා කියනවා කැනඩාවට එන Caregivers-ලා ලොකු රෝල් එකක් ප්ලේ කරන, ලොකු කටයුත්තක් කරනවා කැනඩාවේ ෆැමිලිස් වලට සපෝට් කරන්න.
ඒක නිසා as we work to implement a permanent caregivers program අපි එහෙනම් අපි විශේෂ ස්ථිරසාර වැඩසටහනක් ආරම්භ කරනවා caregivers වෙනුවෙන් රජය විදිහට මේ කියන්නේ these two new pilots කියලා කියන්නේ caregiver එක සහ child care worker කියන pilots program දෙක will not only improve support for caregivers දැනට ක්‍රියාත්මක වෙන කියන්නේ ජුනි මාසේ ක්‍රියාත්මක වෙන වැඩසටහන දෙක ප්‍රමාණවත් නැහැ කියලා යා කියන්නේ මේ දෙකොල්ලන්ටම ඒ නිසා අපි අලුත් එකක් පටන් ගන්නවා but also provide families with the quality care they deserve ඒකකොට families වල ඒගොල්ලෝ busy ක්‍රියාවලියක ඉන්නේ කැනඩාවේ ඉන්න අය වැඩ කරනවා එතකොට ඒගොල්ලන්ගේ මහලු දෙමාපියන් බලාගන්න විදිහක් නැහැ සහ පුඩා දරුවෝ ඉන්නව නම් ඒගොල්ලෝ බලාගැනීමේ හැකියාවක් නැහැ ඒ නිසා ඒ හැකියාව ඒ ෆැමිලිස් වලට දෙන්න තමයි රජය හදන්නේ පිටින් අය ගෙන්නලා ඔයාලගේ ළමයි බලා ගන්න අපි කට්ටියව ගෙනල්ලා දෙන්නම් එයාලට ඒක බාර දීලා ඔයාලා වැඩ කරන්න යන්න අන්න එහෙම ඒගොල්ලෝ කියන්නේ ඒ වගේම මේකේ තවත් කතාවක් කියනවා ද හොනරබල් රිචියු වෙල්දස් මිනිස්ටර් ඔෆ් ස්මෝල් බිස්නස් කියනවා තවත් කතාවක් ඒකත් මම කියවන්න යන්නේ නැහැ ඔයා මේක පෝස්ට් කරලා අවශ්‍ය නම් කියව ගන්න පුළුවන් එයා කියන කතාවත් මොකද්ද කියලා මේ මාක් මිලර් කියන කතාවට සමාන කතාවක් තමයි යත් කියන්නේ මේ යටතේ. එතකොට in June 2014 there was an inventory of over 60,000 persons කියන 60,000කට වැඩිය 2014 වෙනකොට caregiver program යටතේ කැනඩාවට ඇවිල්ලා තිනවා. Today less than 1% of live in caregiver program inventory remains. දැන් මෙතන කියනනේ අර කතාව තමයි මම කිව්වේ 15,000ක් විතර ඒගොල්ලෝ ඉදිරි අවුරුදු දෙකේදී මේ යටතේ ගෙන්න ගන්න බලාපොරොත්තු වෙනවා. Right. එතකොට එහෙනම් අපි දැන් බලමු මොනවද මේ caregiver කෙනෙක් හරි එහෙම නැත්නම් child caregiver කෙනෙක් විදිහට හරි කැනඩාවට යනම නම් ඔයා සපුර ගන්න ඕන සුදුසුකම්. ඒක මෙන්න මෙතන තියෙනවා කාරණා හතරක් යටතේ. මේ වෙබ්සයිට් එකෙම තියෙන්නේ මෙන්න මේ හතර ඔයා සම්පූර්ණ කරගත්තොතින් caregiver කෙනෙක් විදිහට කැනඩාවට යන්න ඔයාට පුළුවන්. බලමු මොනවද කියලා. Attend a minimum of level 4 base on the Canadian language benchmark. එතකොට Canadian language benchmark ඔයා සම්පූර්ණ කරලා තියෙනවා. මොකද්ද මේ benchmark කියලා කියන්නේ? එතකොට කැනඩාවට පිටින් එන කෙනෙක් English requirement එකක් තියෙන මෙන්න මේ මට්ටමේ ඉංග්‍රීසි ඕන කියලා ඒගොල්ලෝ කියන ඒ රැකියාවට අනුව. එතකොට caregiver කෙනෙක් විදිහට ඔයා කැනඩාවට නෙමෙයි කොහෙ යන්න හිටියත් ඔයා මේ English requirement එක ඔයාගේ තියෙනවා. මොකද caregiver කෙනෙක් කියලා කියන්නේ රෝගියත් එක්ක එහෙම නැත්නම් මේ මහලු පුද්ගලයාත් එක්ක නැත්නම් ළමයාත් එක්ක හොඳට සංවාදයේ දෙන්න පුළුවන් කෙනෙක් වෙන්න ඕනේ. එයා කියන දේ ඔයාට තේරුම් නැති වුණොතින් ඔයා මොනව දෙයිද දන්නේ නැහැ. එයාට ඒ මනුස්සයා මැරිලා යනවා ඊළඟට. ඒ නිසා තමයි කියන්නේ benchmark එකක් තියෙනවා. ඒතර මේක ඉතාම අඩු ලෙවල් එකක තියෙන්නේ. මේක ඉතාම පහලින් බලන්නේ මේ ටිකවත් බැරි නම් caregiver කෙනෙක් විදිහට කැනඩාවේ නෙවෙයි ලංකාවේවත් වැඩ කරන්න බැහැ කියලා තමයි මට නම් හිතෙන්නේ. මොකද බලමු අපි benchmark වලට ගිහිල්ලා මෙන්න මෙතන තියෙනවා IELTS CLB equal වෙන විදිහ තමයි මෙතන බලන්නේ. IELTS කීයක් ඕනද Canadian මේ benchmark එකට. එතකොට මෙතන කියන්නේ 4නේ level 4. Canadian level 4 තමයි යාලා ඉල්ලන්නේ. එතකොට ඒක IELTS වලට ගලපන්නේ කොහොමද? ඒකයි මම ඔයාලට පෙන්වන්න හදන්නේ. මේ level 10 එකේ ඉඳන් තියෙන මේක පහළ යාට ගියා. මේ පහළම තියෙන level 4. එතකොට Canadian benchmark වල පල්ලෙහාම level එක තමයි level 4. අන්න ඒකයි කියන්නේ මේක නැතුව කැනඩාව දිහාවත් බලන්න ඕනේ නැහැ. මොකද දැන් තව levels ගොඩක් තියෙනවනේ. ඒ අන්තිමේක ඔයාට සපුර ගන්න කියන්නේ. එතකොට IELTS මෙතන කියනවා reading writing listening speaking මේ හතරනේ තියෙන්නේ. එතකොට reading ඕන කරන්නේ 3.5, writing ඕන කරන්නේ 4.0, listening ඕන 4.5, speaking ඕන 4.0. මෙතන මේ listening එක වැඩි කියන ඔයාට පේනව නේද? listening එක නේ ඔයා හොඳ අහුම්කම් දෙන්නෙක් වෙන්න ඕන caregiver කෙනෙක් විදිහට. එයා කියන දේ ඔයාට තේරෙන්න ඕන. මොකද එයාලගේ action එක ඔයාට ඇක්සන්ට් එක ඔයාට තේරුම් ගන්න පුළුවන්කම තියෙන මෙන්න මේක තමයි IELTS ඕන එකයි. එතකොට පැහැදිලි කතාව IELTS හෝ PTE ඕන. එතකොට ඕන කරන ලෙවල් එක තමයි මේක ඕවරෝල් 4.0 තමයි මෙතෙන්දී ගණනය වෙන්නේ. මෙතන ගොඩක් තියෙනවා එකේ වෙන වෙන විභාගයක් දාලා තියෙනවා.
ඒකක්. එතකොට ඒක ඕන. Hold the equivalent of Canadian high school diploma. එතකොට Canadian high school diploma එකක් හරියට සමාන වෙනත් අධ්‍යාපන සුසුකම් ගැන තමයි මෙතන අහන්නේ. ඒ කියන්නේ උසස් පෙළ කරලා තියෙනවා. ඒ කියන්නේ උසස් පෙළ පාස් වෙලා තියෙන එක නෙමෙයි මෙතන අදහස් කරන්නේ. අවුරුදු 12ක් ඉගෙන ගත්ත කෙනෙකුට තමයි Canadian high school diploma එකක් ලැබෙන්නේ. එතකොට ඔයා ලංකාවේ A level කරලා තියෙනවා නම් A level වලට ඉදිරිපත් අවුරුදු 12ක් ඉගෙනගෙන තියෙනවා නම් ඔයාට මේ සුසුකම තියෙනවා. Have recent and relevant work experience. ඔයාගේ ආසන්නතම work experience එක minimum 6 month plus මාස 6කට වඩා වැඩි work experience එකක් ඔයාට තියෙන්න ඕන විධිමත් තැනකින් ගණිප එකක්. දැන් අපිටත් කතා කරලා කට්ටියහන මේකට ලියුමක් හදාගන්න බැරිද මේ කියලා. එහෙම ලියුම් හදන්න යන්න එපා. එතකොට ඔයාගේ අනිත් කරපු දේවලුත් අපරාධ වෙනවා. මොකද ඕක අහු වෙනවා වීසා ගන්න ගියාම. Receive an offer for a full-time home care job. මෙන්න මේක තමයි ප්‍රධානම ඊළඟ දේ. ඔයාට සුදුසුකම මෙතන ඒගොල්ලෝ කියලා නැති තව එකක් තියෙනවා. ඒක මෙවැනි තැනක එක තියෙනවා. ඒ තමයි මේ දැන් ඉංග්‍රීසි ඕන වෙනවා, වර්ක් එක්ස්පීරියන්ස් එක ඕන වෙනවා, මේ කියන්නේ ඔයාගේ අධ්‍යාපන සුදුසුකම ඕන වෙනවා, ඒ වගේම වර්ක් එක්ස්පීරියන්ස් එක ඕන වෙනවා තුනයි, සහ කයාගිව කෙනෙක් විදිහට නම් යන්නේ ඔයා invaluable level 3 එකක් කොයිට වැඩි එකක් තියෙන්න ඕන, නැත්නම් nursing diploma එකක් තියෙන්න ඕන, නැත්නම් ඉතින් එහා තියෙන ඕන සුසුකමක් හරියනවා, ඒ දේවල් තියෙන්න ඕන. ඊළඟට ඔයා child care worker කෙනෙක් විදිහට යනවා නම් ඔයාට එහෙම ඒ child care පැත්තෙන් තියෙන ඔයාට invaluable level 3 certificate එකක් කොයිට වැඩි එකක් තියෙන්න ඕන, එහෙම නැත්නම් diploma එකක් තියෙන්න ඕන, බලංගු තැනකින් ගණිපු එකක් තියෙන්න ඕන. මොකද මේක ඔයාගේ skill එක ඒගොල්ලෝ assess කරලා බලනවා, බලලා තමයි තීරණය කරන්නේ මේක හරියනවද නැද්ද කියලා. එතකොට ඒ ටිකත් එක්ක මෙන්න මේ අවසානක තමයි එහෙන් ජොබ් ඔෆර් එකක් තියෙන්න ඕන. කැනඩාවෙන් ඔයාට ජොබ් ඔෆර් එකක් තියෙන්න ඕන, ජොබ් එකක් දෙන කෙනෙක්. හරිනේ, ෆුල් ටයිම් හෝම් කෙයා ජොබ් එකක් ඔයා හොයාගන්න. මේක තමයි අමාරු දේ. ඒකට තමයි තියෙන්නේ කැනඩාවට ඇප්ලිකේෂන් දාන්න ඕන, තියෙන වේකන්සීස් හොය හොය. එතකොට කැනඩාවේ මේ වෙනකොටත් ඕන තරම් කෙයා ගිවර්ස්ලට, ඒ වගේම චයිල්ඩ් කෙයා වර්කර්ස්ලට වේකන්සීස් තියෙනවා. ඔයා ඔන්ලයින් තියෙන වෙබ්සයිට්ස් වල බලලා ඒවට ඇප්ලයි කරන්න. ඒ ඇප්ලයි කරනකොට ඔයාට ඒගොල්ල ප්‍රතිචාර දක්වනවා. ඊට පස්සේ ඔයාට ඔයාගේ ඩොකියුමන්ට්ස් යවන්න වෙනවා. ඊට පස්සේ ඔයා ඉන්ටර්වියු එකට ලක් කරනවා ඔන්ලයින්. එහෙම කරලා තමයි ඔයාට ස්ටෙප් කීපයක් ගිහිල්ලා ඔයා හොඳයි කියලා එයාලට තේරුණොතින් එයාලා ඔයාට ඔෆර් එක දෙනවා. එතකොට ඒ ඔෆර් එකෙන් තමයි ඔයා වීසා එකක් ඇප්ලයි කරන්නේ කොහෙද, එම්බසියක් හරහා. එතකොට මේකට අර සාමාන්‍ය විදිහට යන ඒජන්සි සම්බන්ධතාවයක් නැතුව ඔයා විසින්ම මේ වැඩේ වලට කරගන්න පුළුවන්. ජොබ්ස් වලට ඇප්ලයි කරලා CV එකක් හොඳ හදාගෙන, කවර් ලෙටර් එකක් හදාගෙන, ඊට පස්සේ තමන්ගේ ડોකියුමන්ට්ස් එක සම්පූර්ණ පෙළගස්වගෙන තියෙන වේකන්සීස් වලට ඇප්ලයි කරන්න. ඒ හරහා ඔයාට පුළුවන්කම තියෙනවා අවස්ථාවක් අරගන්න ඔයාවට කැමති වෙන එම්ප්ලොයර් කෙනෙක් ඔයාට හම්බුණු වෙලාවක. ඉතින් මේක ජොබ් එකකට, දෙකකට, තුනකට, පහකට, 10කට නෙමෙයි, 100කට, 200කට, 300කට, 500කට දාන්න වෙන්නත් පුළුවන්. ඊටත් වැඩි වෙන්න පුළුවන්. එහෙම දාලා හරි වාට චාන්ස් එකක් හම්බුනොතින් ඒක විශාල වටිනාකමක් එතන තියෙනවා. ඒකයි මම ඒ ගැන කියන්නේ. එතකොට මෙන්න ඒ සුදුසුකම් ටික ඔයාලට සම්පූර්ණ කරගන්න පුළුවන් නම් ඔයාලට පුළුවන් මේකෙන් ගොඩ යන්න. රයිට්. එහෙමනම් මේක තනියම කරන්න පුළුවන් වැඩක්, gederedi කරන්න පුළුවන් වැඩක්, උත්සාහවන්ත වෙනවා නම් කරන්න පුළුවන් වැඩක්. එහෙම නැත්නම් ඔයාට ඒජන්සියක් හම්බෙන්න ගිහිල්ලා ඒජන්සි සරහත් මේක කරගන්න ඔයාට පුළුවන්. එතකොට ඒකට හොඳ ඒජන්සියක් තෝරගන්න මට කමෙන්ට් දාන්න එපා. ඒජන්සි එක නමක් කියන්න කියලා මම එහෙම දාන්නේ නැහැ. මොකද මම දන්නේ නැහැ හොඳ ඒජන්සි මොනවද කියලා. අද හොඳ එක හෙට නරක් වෙන්න පුළුවන්. ඒකයි මෙතන තියෙන ලොකුම ප්‍රශ්නේ. ඒක නිසා අපිට ඔයාලට දෙන්න පුළුවන් මෙන්න මේ උදව්ව තමයි. මොකද්ද මේ දේවල් හොයලා ඔයාලට කියන එක. ඉතින් ඒක අපි දැන් කිව්වා. ඒ හරහා ඔයා ගෝ ත්‍රු කරන්න ඔයාට චාන්ස් එකක් අරගන්න බැරි වෙන එකක් නැහැ කියලා මම හිතනවා. ඒ වගේ මේ වෙබ්සයිට් එකේ යටම තියෙන කන්ටැක්ට් කරන්න කියලා මෙන්න මේ තැන් දෙක. මේක දැන් දෙකම කැනඩාවේ ෆෝන් නම්බර්ස් නුත් තියෙනවා. ඔයාට මේ ගැන තව වැඩිදුර විස්තර දැනගන්න අවශ්‍ය නම් මේ ෆෝන් නම්බර් එකට කෝල් කරලා හරි, නැත්නම් මේ තියෙන ඊමේල් එකකට මේල් එකක් දාලා හරි ඔයාට මේ ප්‍රෝග්‍රෑම් එක ගැන කැනඩාවේ නිලතරතුරු තවදුරටත් අරගන්න පුළුවන්. ඔයා මේ සම්බන්ධයෙන් උනන්දු කෙනෙක් වෙනවා නම් මේකත් පෝස්ට් කරලා ඔයාට මේ ඊමේල් ඇඩ්‍රස් එක දා මේ ෆෝන් නම්බර් එක ලියාගෙන එතනින් තවදුරටත් තොරතුරු අරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් එහෙමනම් ඔයාට අන්තිමට අපි කියන්න තියෙන්නේ ඔයාගාව කැනේඩියන් ටයිප් එකේ හොඳ CV කවර් ලෙටර්ස් හදලා නැත්නම් මේ තිරේ පල්ලෙහා යන අංකයකට කතා කරලා ඒ වැඩේ ඔයාට කරගැනීමේ හැකියාවක් තියෙනවා. රයිට්. ඒ වගේම කැනඩාවේ ජොබ්ස් වලට
ඇප්ලයි කරගැනීමේ හැකියාවක් හෝ වෙලාවක් ඔයා නැති කෙනෙක් නම් විතරක් ඔයාට මේ පහල යන නම්බර එකට කතා කරලා ඒ වැඩෙත් කරගන්න පුළුවන්. හැබැයි ඔයාට මේ සම්බන්ධයෙන් දැනුම අඩු හෝ වෙලාව නැති කෙනෙක් විතරයි කතා කරන්න ඕන. හැබැයි මේ නම්බර්ස් වලට කතා කරලා රට යවනවද කියලා අහන්න එපා. ඒ වගේම ඔයා මෙහි ඒජන්සියක්ද කියලා අහන්න එපා. ඒ මොකද ඒජන්සි නෙමෙයි ওই නම්බර්ස් දෙකම රට යවන්නෙත් නෑ ඒගොල්ලෝ. ඒගොල්ලෝ කරන්නේ ડોකියුමන්ට් පැත්ත විතරයි. ඒකේ සපෝට් එක වට අරගන්න අවශ්‍ය නම් විතරක් එතෙන්ට කතා කරලා බලන්න පුළුවන්. රයිට්. එහෙනම් වීඩියෝ එක හොඳනම් අදත් අපිට ලයික් එකක් දෙන්න. Subscribe නොකරපු කෙනෙක් නම් Subscribe කරන්නත් කියලා ඉල්ලීමක් කරමින් අද වීඩියෝ එකෙන් සමුගන්නවා. ඔබට සුබ දවසක් ප්‍රාර්ථනා කරමින්ම.